Hello students, අද දවසේ අපේ වීඩියෝ එක අපි වෙනස් විදිහකට ආරම්භ කරන්න ඕනේ කියලා හිතුවා. ඉතින් ඉස්සරොම කියන්න ඕනේ Easy English with මලිත අපේ Golden Talks English Academy එකේ YouTube channel එක ලොකු improvement එකක් ලබා ගත්ත ගිය සතියේ තමයි අපේ subscribers ලා 1000ක් ළඟා කරගත්ත ගිය සතිය. ඔයාලා දන්නවා ඒක. ඉස්සරොම මම ඔයාලට ස්තුතිවන්ත වෙන්න ඕනේ මාරෙම. මොකද ඔයාලා නිසා තමයි අපි මේ achievement එක ළඟා කරගත්තේ. ඔයාලා දන්නවා ඒක අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. educational YouTube channels වලට වැඩිපුර subscribers ලා ඉන්නේ නැහැ. නමුත් මම හිතනවා පෞද්ගලිකව අපි ළඟා කරගත්ත ලොකු ජයග්‍රහණයක් කියලා. ඉතින් ඉදිරියටත් අපිත් එක්ක නැඳී ඉන්න. මොකද subscribers ලා 1000ට පස්සේ අපි බලාපොරොත්තු වෙනවා ලොකු programs ගොඩක් කරන්න. විශේෂයෙන් spoken English සම්බන්ධයෙන් ලොකු වැඩසටහන් කීපයක් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ඔන්න spoken English improve කරන්න ඉන්න ඔයාලට නුදුරු අනාගතේ ලොකු දේවල් දකින්න පුළුවන් වෙයි. ඊළඟට travel with මලිත කියලා අලුත් ප්‍රෝග්‍රෑම් එකක් වලට දකින්න පුළුවන් වෙයි. ඉතින් ওই සීළු දේම අපි ගේන්නේ අපේ Easy English with මලිත YouTube channel එක ඔස්සේ. Okay students, if it is so, I will tell you what is today lesson to you. Today you are going to study about a nice term, as soon as possible. Founder of Golden Talks English Academy, English grammar and spoken instructor, national school teacher, Malita S. Valipitiya, the teacher who helps you to go beyond your English dream. මොකද මේ as soon as possible කියලා කියන්නේ? අපි දන්නවා as soon as possible කියලා කියන්නේ පුළුවන් තරම් ඉක්මනින් කියන එක. But I suppose you don't know how to use it. Where should we use in a sentence likewise? Most of the time when people talk in English, they use as soon as possible. අපි එනම් බලමු මේක කොහොමද වාක්‍යයක යොදන්නේ කියලා. Actually මට ඒක හරියටම කියන්න බෑ මේ තැන් වලට තමයි එන්නේ කියලා. මොකද it depends on the situation. අපි ඒ වාක්‍ය අරගෙනනකොට බලමු කොහොමද මේ as soon as possible යොදන්නේ කියලා. පළවෙනි උදාහරණයට යන්න අපි කියනවා අපි අස්වැන්න නෙලා ගන්න ඕනේ පුළුවන් තරම් ඉක්මනින්. අපි අස්වැන්න නෙලා ගන්න ඕනේ පුළුවන් තරම් ඉක්මනින්. කොහොමද කියන්නේ? අපි අස්වැන්න නෙලාගත යුතුයි. We should harvest. We should harvest පුළුවන් තරම් ඉක්මනින්. As soon as possible. එහෙනම් කොහොමද කියන්නේ? We should harvest as soon as possible. ඊළඟට කියනවා ඔයා ගෙදර ගිය විගස මට කෝල් එකක් දෙන්න. මොකද්ද කියන්නේ? ඔයා ගෙදර ගිය විගස මට කෝල් එකක් දෙන්න. එතකොට ගිය විගස කියන එක තමයි ඔය as soon as possible කියලා කියන්නේ. එතකොට ඒක සම්බන්ධ වෙන්නේ මෙතන ඔයාලා දන්න වාක්‍ය දෙකක් තියෙනවනේ. මොකද්ද? පළවෙනි එක තමයි first one is you go home. දෙවෙනි එක තමයි give me a phone call කියන එකනේ. එතකොට ඔය as soon as possible කියන එක එන්නේ give me a phone call කියන එකටද නැත්නම් you go home කියන එකටද? ඔයාලට තේරෙනවා ගෙදර ගිය විගස නම් you go home කියන එකට තමයි එන්නේ. එහෙනම් කොහොමද අපි ඒක ඉංග්‍රීසි වලින් කියන්නේ? අපි කියනවා give me a phone call as soon as possible when you go home. කොහොමද කියන්නේ? give me a phone call මට කෝල් එකක් දෙන්න as soon as possible when you go home. ඔයා ගෙදර ගිය විගස. ඒක අපිට මේ විදිහට කියන්නත් පුළුවන් as soon as possible when you go home give me a phone call. As soon as possible when you go home give me a phone call. ඊළඟ වාක්‍යයට යමු. ඔයාගේ ශරීර සෞඛ්‍ය හොඳ නෑ පුළුවන් තරම් ඉක්මනට ડોක්ටර් කෙනෙක් මුණ ගැහෙන්න. එහෙනම් there are two sentences actually. මොකද්ද? Your health condition is not good පළවෙනි එක. දෙවෙනි එක තමයි meet a doctor. එහෙනම් ඔයාලට තේරෙන්න ඕනේ මේ as soon as possible පුළුවන් තරම් ඉක්මනින් කියන එක එන්න ඕනේ meet a doctor කියන එකටනේ. එහෙනම් අපි කොහොමද කියන්නේ? Your health condition is not good. Meet a doctor as soon as possible. Your health condition is not good. Meet a doctor as soon as possible. Yes, okay students, now you have a task. ඒ තමයි මම දැන් සිංහලෙන් sentence එකක් දෙනවා. ඒක පුළුවන් තරම් ඉක්මනට you have to put in the comment section. අපි බලමු ඔයාලා ඒක හරියට අල්ල ගන්නවද කියලා. This is a single sentence actually. railway station එකට ගිය විගසම ටිකට් එකක් ගන්න. railway station එකට ගිය විගසම ටිකට් එකක් ගන්න. Okay, put your comment there. කොහොමද කියන්නේ? there are two sentences නේ. පළවෙනි එක තමයි railway station එකට යනවා කියන එක. අනිත් එක තමයි ටිකට් එකක් ගන්නවා. ඒ කියන්නේ මොකක්ද දෙන්නේ? go to the railway station. Second one get a ticket. එහෙනම් අපි කොහොමද කියන්නේ? get a ticket as soon as possible
when you go to the railway station. Get a ticket as soon as possible when you go to the railway station. හරි. එහෙනම් ඔය විදිහට තමයි අද දවසේ අපේ පාඩම අවසන් වන්නේ. එහෙනම් හොඳට මතක තියාගන්න near future I will come up with some new lessons. Especially now I hope to focus English spoken. මොකද අපේ O level exam එකේ මෙම ඉවර නිසා ඒ අතරතුර ඔයාලට grammar පැත්තට දාන ගමන් videos අපි අනිවාර්යයෙන්ම spoken English වලට අලුත් programs ටිකක් කරනවා at the very beginning also I told you. එහෙනම් අපි ඊළඟ දවසේ හම්බ වෙමු. Have a nice day.